ඔයාලත් එහෙමයි. ඉතින් මං වෙනුවෙන් ගොඩක් කට්ටිය උදව් කරන හැමතිස්සෙම ඕන කතාවක් කරුවොත් අපිට එනවනේ ඉතින්. ඒ හින්දා ඉතින් හරි වටිනවා අපි ගන්න නේද? යමු. මහතුන් අයියා. මහතුන් අයියේ. හෙට නියර ටිකක් කොටා ගන්න එන්න පුළුවන්ද ඔයාට? ඈ? ආ හෙට බෑ මල්ලි. හෙට ඔයා කොහෙද වැඩ? ආ මිරිඟුවේ වැඩද? එතකොට දැන් ඔය බස්සන්නේ ඔය හත් වෙනි බට. හත් වෙනි බටේ. බට 10ක් තිබ්බේ. 10ක් තිබ්බේ නේ? තුනක් තියෙනවා නේද? දැන් මහතුන් අයියා මේ ගොවිතැන් වල කටයුතු වලට දැන් අමාරුවක් නැද්ද? කකුල් වල අමාරු නැද්ද දැන්? ඒවට බෙහෙත් ගත්තද ඔයා? ඈ? දැන් අමාරු නෑ නේද? හැබැයි මී පෙති බීලා බොන්න මේ බහින වෙල් වලට මේ දවස්වල දැන් වහින්න නෑ ඉතින් අපට. මී පෙති බීලා මේ බහින්න. මීයු වෙනවනේ දැන් වෙල් වලට බැස්සන් පස්සේ. මේ ඔයාට කවද්ද එන්න පුළුවන් අයියේ? නෑ අනිද්දාට පුළුවන්. අනිද්දාට පුළුවන් නේ? ආ කමක් නෑ එහෙනම් මං අනිද්දාට මං ලෑස්ති වෙලා ඉන්නම්. ඈ? අපි යනවා. ආ හරි අමාරු නේද අරන් ඉන්න. ඕක අයියේ පටල ගන්න බෑද ටර්න් එකක් දාලා? ඈ? අර මේ බඳේ බර වැඩිනේ. නානක මල්ලි මේක ටර්න් එකක් දාලා දුන්නොත් මේ අයියට මේක බර වැඩි මේක ඇදලා ගියොත් එහෙම. නෑ ටර්න් එකක් දාලා අල්ල ගන්නකො හරි මොකද දන්නවද? බර වැඩි අර බර වෙන්න වෙන්න මේ අල්ලග කේබල් එක අල්ලගෙන ඉන්න අමාරුයි. නේද? සෙලෝ ටේප් එක මෙහෙම ගෙනාවද? ආ මෙන්න. අර කට වටේ මේ ටර්න් එකක් දැම්මොත් නැත්නම් පොල් ගහේ ටර්න් එකක් දාන්නකෝ අයියෝ. ආ දැන් හරි. අයියෝ. අයියේ කකුල අතෙන් තියාගන්න ඕන. එතකොට අන්න හරි. ආ හරි. තව ටිකක්. මාරු එක. පිටයම ගියාද? හරි ඔය ඔක උතා ගන්න. උතා ගන්න අතෙන්ට අතෙන්ට. හරි ගමු. හරි. ඔව් එහෙම තියාගන්න. අරකින් අල්ල ගන්න ඔයත් එක. මේ ටේබල් එක අල්ලන්න යන්න එපා. අන්න. අපහසු වෙලා ඇදලා ඇදලා ගන්න. අන්න. ටේප් නම් ගැලවෙන්නේ නේද බලන්න. ඔය පොඩකින් බැන්දක් දැම්මොත්. ආ දැනට අර අල්ලගන්න. ඔයා උදේ වරේ කොහෙද හිටියේ චානක් මල්ලි ඔයා කොන්ට්‍රැක්ට් කරන්න හැදුවා හැදුවා බැරි වුණා ෆෝන් එක වැඩ කරෙත් නෑ ඔයා. උදේ මේක නේ නැද්ද? නෑ. ඔයා මොන්ටිසෝරි අර මොකක් හරි මේ මොන්ටිසෝරි මේ ආරක්ෂක වැටක් සඳහා කොන්ක්‍රීට් එකක්. ආ එතන මං දැක්කා. ඔව් ඒකේ සම්බන්ධව ටිකක් වැඩ ටිකක් තිබුණා. මේ හත් වෙනි බටේ මේ අටවෙනි බටේ. අටවෙනි බටේ නේ. හ්ම්. අටවෙනි බටේ අටවරක් 10 90යි 80යි 180යි දැනට ගිහින් තියෙන 180 නේද? 18 10ක් 10ක් නෙමෙයි 8යි නේ. 8යි 9යි 10. හරි 150යි මල්ලි ඔක්කොම. 150යි. 160යි පී 10ක් මට ගහලා දුන්නා. 160යි. 160යි. 160න් මේ අඩි සාමාන්‍ය පහකට උඩින් මොකද බිමට බස්සලා නෑ. ඒ අත මේ අඩියට දාලා නෑ. එයාලා කිව්වා මේ මෝටරේට අවුල් යනවා අර ගල් කුඩු තියෙනවනේ. ඔව්. කාලයක් යනකොට ඒ ගල් කුඩු සමහර වෙලාවට වුණොත් මෝටරේ අවුට් යනවා කියලා. ඒ හින්දා උඩින් තමයි එල්ලලා වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි ගොඩ මේ අවුරුදු පහක් හයක් මේ වැඩ කරේ මං හිතන්නේ. හරි සුරක්ෂිත භාවය කට්ටිය ඒක දැම්මා. ඒ ඉන්කෝ මෝටර් හොඳයි නේ මල්ලි. හොඳයි, හොඳයි. ගැටලුවක් නෑ නේද? කිසිම ගැටලුවක් නෑ. හොඳටම හොඳ මෝටරයක්. හොඳ මෝටරයක් නේ ඉල්කෝ..